සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් මං අරගෙන ආවේ අස්වැසුම ප්‍රතිලාභීන්ට සුබම සුබ ආරංචියක්. ඊට කලින් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාට පුළුවන් මගේ වීඩියෝ හැමදාම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අප්‍රේල් මාසේ අස්වැසුම මුදල් අවුරුද්දට කලින් ලැබෙයිද නැත්නම් අවුරුද්ද පහු වෙලා ලැබෙයිද කියලා. ඉතින් දැන් ලැබුණු ආරංචිය තමයි අස්වැසුම මුදල් අවුරුද්දට කලින් ලැබෙනවා. අප්‍රේල් මාසේ අස්වැසුම මුදල්. ඉතින් අප්‍රේල් මාසේ 8, 9, 10 යන දවස්වල අස්වැසුම මුදල් බැංකු ගිණුම් වලට වැටෙනවා. ඊට කලින් සිස්ටම් එකට වැටෙනවා. ඉතින් තව බඩු මල්ලක් දෙනවා කියලා ආරංචියක් තියෙනවා. ඒ පිළිබඳව තොරතුරුත් මං ඔයාලට අරන් එන්නම්. අප්‍රේල් මාසේ අස්වැසුම් මුදල් සිස්ටම් එකට දාපු ගමන් මං ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. දිගටම මාත් එක්කම රැඳිලා ඉන්න. බොහොම ස්තුතියි.